Have a nice day. Welcome. සුබ දවසක්. දින කීපයකට පසු නැවතත් අලුත්ම පාඩමක් සමගින් ඔයගොල්ලෝ හමුවට මම ආවා. අද මම ඔයගොල්ලන්ට අලුත්ම පාඩමක් කියලා දෙන්න යන්නේ there is සහ there are කියන වාක්‍ය රටා දෙක ගැන. there is සහ there are කියන එක අපි භාවිතා කරන්නේ බොහෝ දුරට සිංහලෙන් ඉන්නවා එහෙම නැත්නම් තියෙනවා කියන අදහස දෙන වාක්‍ය රටා සඳහා. මේ ඉන්නවා තියෙනවා කියන වාක්‍ය රටා සම්බන්ධව තවත් මේ there is there are වලට අමතරව තවත් පාඩමක් තියෙනවා. අපි අදට ඉගෙන ගමු මේ there is there are කියන වාක්‍ය රටාව. මෙහිදී ගොඩක්ම කිසියම් පුද්ගලයෙකුට නිශ්චිත අයිතියක් තියෙන හැඟවෙන භාවයක් සඳහන් වෙන්නේ නැහැ මේ වාක්‍ය රටාව තුල. හොඳට මතක තියාගන්න. කිසියම් කෙනෙකුට හෝ පුද්ගලයෙකුට අයිතිව ඉන්නවා තියෙනවා කියන අදහසක් හැඟවෙන්නේ නෑ මේ වාක්‍ය රටාව තුල. මේ ඉදිරියට මේ වාක්‍ය උදාහරණ සහිතව කරගෙන යනකොට ඕගොල්ලොන්ට පැහැදිලි වෙයි මොකද්ද මේ කිව්වේ කියන එක. හොඳයි බලමු. මේ there is කියන එකේ තේරුමත් ඉන්නවා තියෙනවා කියන එකමයි. there are කියන එකේ තේරුමත් ඉන්නවා තියෙනවා කියන එකමයි. there is කියන්නේ ඉන්නවා තියෙනවා වුණාට there are කියන එකේ තේරුමත් ඉන්නවා තියෙනවා වුණාට මේ දෙකේ වෙනසක් තියෙනවා. ඒ දෙකේ වෙනස තමයි there is කියන්නේ ඒක වචන වාක්‍ය රටාවක්. ඒ කියන්නේ එක් දෙයක් ගැන කියන්න භාවිතා කරන වාක්‍ය රටාව. there are කියන්නේ දෙකක් හෝ ඊට වැඩි දේවල් ගැන කතා කරද්දී අපි භාවිතා කරන වාක්‍ය රටාව. හොඳයි අපි බලමු මේකේ ස්ට්‍රක්චර් එක මේ වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියන එක සම්බන්ධව මේ there is there are භාවිතා කරලා කොහොමද වාක්‍යයක් ගොඩනගන්නේ කියලා බලමු. මේක ස්ට්‍රක්චර් එක ගත්තොත් there is plus object කියන්නේ plus p කියලා මම මෙතන හඳුන්වලා දෙනවා place කියන එක. object කියන්නේ කර්මය එහෙම නැත්නම් ඒ තියෙන දේ මොකක්ද කියන එක සම්බන්ධව. there is කියන්නේ අපි ඒක වචන සඳහා තමයි මේක භාවිත කරන්නේ. ඒ හින්දා මම මෙතනින් ඒක වචන කියලා පෙන්නලා තියෙනවා. there is plus object plus place. p අකුරෙන් place කියන එක තමයි හඳුන්වන්නේ. ඔබ්ජෙක්ට් කියන්නේ මෙතන තියෙන දේ මොකක්ද කියන එක. හරි බලමු අපි කොහොමද මේ එක්සැම්පල් වාක්‍යයක් අරගෙන කොහොමද මේක ලියන්නේ කියන එක. මෙන්න there is ගත්තා. මුලින්ම there is ලියවා. ඊට පස්සේ ඔබ්ජෙක්ට් එක විදියට ගන්නවා a ball. there is a ball. place කොහෙද තියෙන්නේ? on the table. එතකොට මේ වාක්‍යය there is a ball on the table. තියෙනවා මොකක්ද කොහෙද? තියෙනවා there is තියෙන්නේ මොකද්ද? a ball කොහෙද තියෙන්නේ? on the table මේසය උඩ. මේසය උඩ බෝලයක් තියෙනවා. සාමාන්‍ය සිංහල අර්ථය ගත්තොත් මෙහෙමයි මේකේ ඉන්නේ. there is a ball on the table. මේසය උඩ බෝලයක් තියෙනවා. අන්න ඒ විදිහට ඕනෑම ඒක වචන දෙයක් සම්බන්ධව තියෙනවා එහෙම නැත්නම් ඉන්නවා කියන අදහසින් අපිට මේ there is වාක්‍ය රටාව භාවිතා කරන්න පුළුවන් වෙනවා. ඉදිරියේදී තව උදාහරණ වාක්‍ය කීපයක් පෙන්නනවා. එතකොට ඔයගොල්ලන්ට තව දුරටත් පැහැදිලි වෙයි ඒ සම්බන්ධව. ඊළඟට බලමු අපි මේ there are නැත්නම් බහුවචන වාක්‍ය රටාව කොහොමද භාවිතා කරන්නේ කියලා. there are plus object plus place නැත්නම් ස්ථානය. object කියන්නේ තියෙන්නේ මොකද්ද කියන එක. place කියන්නේ තියෙන්නේ කොහෙද? ස්ථානය. එතකොට එකේ ගත්තාම there are balls on the table. මං ඉහත උදාහරණය ටිකක් වෙනස් කරලා අරන් තියෙන්නේ. මෙතන there is වෙනුවට මෙතන there are වෙනවා. එතකොට බහුවචන නිසා මෙතන balls වෙනවා. අපි කලින් උදාහරණය ගත්තේ a ball කියලා. a ball කියන්නේ බෝලයක්. මෙතන a ball ගන්න බෑ. balls කියලා s අකුරක් එනවා. බෝල. ඊට පස්සේ place එක ස්ථානය ඒකමයි. කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. ඕනනම් වෙනස් කරගන්න පුළුවන්. there are balls on the table. මේසය උඩ බෝල තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මේ වාක්‍ය රටා දෙකේ ස්ට්‍රක්චර් එක ඉන්නේ. වෙනසක් නෑ. අර්ථය අතින් ගත්තාම තියෙනවා ඉන්නවා කියන එකමයි. නමුත් අර ඒක වචනද බහුවචනද කියන එක විදිහට වෙනස් වෙනවා. එතකොට ඒක වචන නම් there is රටාව අපි භාවිතා කරනවා. බහුවචන නම් there are කියන රටාව භාවිතා කරනවා. හොඳයි. තවදුරටත් පැහැදිලි කරගමු උදාහරණ වාක්‍ය ටිකකින්. Example number 1. There is a flower vase. There is a flower vase. මල්
පෝච්චියක් තියෙනවා. there is කියන්නේ තියෙනවා කියන අදහසින් මොකද්ද තියෙන්නේ? a flower vase. මෙන්න මෙතන මම පළවෙනි වාක්‍යයේ තියෙන place එකක් ස්ථානයක් ගැන හඳුන්වන්නේ නෑ. තියෙනවා කියන අදහසින් මොකද්ද? object එකයි there is කියන එකයි විතරයි භාවිතා කරලා තියෙන්නේ. එතකොට there is a flower vase. මල් පෝච්චියක් තියෙනවා. මේක දැන් කාටද අයිති කියන එක අපි දන්නේ නැහැ. පැහැදිලිවම මේ වාක්‍ය රටාව දිහා බලලා අපිට කියන්න බෑ කාටද අයිතියක් තියෙන්නේ මේ මල් වාස් එක සම්බන්ධව කියලා. හින්දා හොඳට මතක තියාගන්න කිසි කෙනෙකුට පැහැදිලිව අයිතියක් ඇති භාවයක් හැඟෙන්නේ නැති වාක්‍යය තමයි අපි මේකෙදි ඉන්නවා තියනවා කියලා කියන්නේ. හොඳයි ඊගා උදාහරණ බලමු. There is a rat in the box. There is a rat in the box. There is a rat in the box. මීයෙක් ඉන්නවා පෙට්ටිය ඇතුලේ. there is කියන්නේ ඉන්නවා තියනවා කියන්නේ a rat කියන්නේ මීයෙක්. කොහෙද ඉන්නේ? in the box. in the box. පෙට්ටිය ඇතුලේ. there is a rat in the box. මීයෙක් ඉන්නවා පෙට්ටිය ඇතුලේ. Example number 3. There is a man under the bed. There is a man under the bed. There is a man. මිනිහෙක් ඉන්නවා. කොහෙද ඉන්නේ? under the bed. and the යට තමයි මේ මිනිහා ඉන්නේ. there is a man under the bed. and යට මිනිහෙක් ඉන්නවා. Example number 4. There is the phone in the bag. There is the phone in the bag. මම කලින් වාක්‍යවල කියන සවුන්ඩ් එක භාවිතා කරා. මෙතනදී මම අයින් කරලා ද කියලා අරන් තියෙනවා ආටිකල් එක. there is the phone in the bag. phone එක තියෙනවා. there is the phone. කාගේ හරි phone එකක් නැති වෙලා හොයනවා කට්ටිය. එතකොට එක එක්කෙනාගේ bag අඳින්න වෙනවා. අපි දැන් ඉන්න ස්ථානය අනුව බලලා කවුරු හරි හොරකම් කරාද කියලා බලන්න. නැත්නම් හොරෙන් සංගවා ගත්තද කියලා බලන්න. අපි එක එක්කෙනාගේ බෑග් අදින්න වෙන අවස්ථා තියෙනවා. එහෙම අදින අවස්ථාවක එක්කෙනෙකුට බෑග් එකේ තිබිලා ඒ දුරකථනය හම්බ වෙනවා. එතකොට එයා කියනවා මේ වාගේ වාක්‍යයක්. There is the phone in the bag. There is the phone in the bag. phone එක තියෙනවා. කොහෙද තියෙන්නේ? in the bag. bag එක ඇතුලේ. bag එක. ඒ වගේම example number 5. There is a giant elephant in the park. There is a giant elephant in the park. විශාලාලියෙක් ඉන්නවා පාක් එකේ නේද? සත්තු උද්‍යානයේ. there is a giant elephant in the park. සත්තු උද්‍යානයේ ලොකු අලියෙක් විශාල අලියෙක් ඉන්නවා. ඒ විදිහට අපිට භාවිතා කරන්න පුළුවන්. ඊගා උදාහරණ බලමු. there is a large building in front of my office. There is a large building in front of my office. there is a large building. ලොකු building එකක් ලොකු ගොඩනැගිල්ලක් තියෙනවා. කොහෙද තියෙන්නේ? in front of my office. මගේ කාර්යාලය ඉදිරිපිට තමයි තියෙන්නේ. එතකොට there is තියෙනවා. මොකද්ද තියෙන්නේ? a large building. කොහෙද තියෙන්නේ? in front of my office. මගේ කාර්යාලය ඉදිරිපිට තමයි. දැන් කාට හරි අපි වැඩ කරන ස්ථානය ගැන එයාට එන්න අවශ්‍ය නම් තොරතුරු කියනවා. කියන අවස්ථාව කියන්න පුළුවන්. මගේ කාර්යාලය තියෙන්නේ ලොකු ගොඩු නැගිල්ලක් ඉදිරිපිට. එහෙම නැත්නම් මගේ කාර්යාලය ඉදිරිපිට ලොකු ගඩ නැගිල්ලක් තියෙනවා. අන්න ඒ වගේ. එතකොට there is a large building in front of my office. මගේ කාර්යාලය ඉදිරිපිට ලොකු ගොඩ නැගිල්ලක් තියෙනවා. හොඳයි. අපි ඊගාව එක්සැම්පල් එකට යමු. There is a flower stand in the shrine room. There is a flower stand in the shrine room. නේද? There is a flower stand. මොකද්ද තියෙන්නේ? මල් ආසනයක්. There is a flower stand. මල් ආසනයක් තියෙනවා. කොහෙද තියෙන්නේ? in the shrine room. විහාරගය ඇතුලේ. විහාරගය ඇතුලේ මල් ආසනයක් තියෙනවා. හොඳයි. ඊගා උදාහරණ ගමු අපි. There is a dog at the gate. There is a dog at the gate. There is a dog. බල්ලෙක් ඉන්නවා. කාගේද දන්නේ බල්ලා? There is a dog. කොහෙද ඉන්නේ? at the gate. ගේට්ටුව අසල. There is a dog at the gate. මෙන්න මේ විදිහට වාක්‍ය අපිට භාවිතා කරන්න පුළුවන් වෙනවා. හොඳයි බලමු ඊගා උදාහරණේ. There is a red car on the road. There is a red car on the road. රතු පාට කාර් එකක් තියෙනවා. There is a red car. කොහෙද තියෙන්නේ? on the road.
කාගේද දන්නේ අයිතිකාරය අපි දන්නේ නැහැ. there is අපි දැන් පහුගිය කාලේ ගිය අවුරුද්දේ එහෙම අපිට ඔය සහරාන්ලගේ බෝම්බ ප්‍රහාරයත් එක්ක ගොඩක් පාර තොටේ තිබූ වාහන ගැන ගොඩක් අය සැලකිලිමත් වුණා. හදිසියෙම මෝටර් සයිකලයක් හෝ ඕනෑම ආකාරයේ වාහනයක් තිබ්බොත් හදිසි දුරකථන අංක ඔස්සේ දැනුම් දුන්න රජයට. එතකොට අන්න ඒ වගේ අවස්ථාවක නේද අපිට කියන්න පුළුවන් there is a red car on the road. පාරේ රතු පාට කාර් එකක් තියෙනවා. කාගේද අපි දන්නේ නැහැ. අයිතියක් අපිට නිශ්චිතව කියන්න බෑ. අන්න එතකොට ඒ වගේ අවස්ථාවල අපි මෙන්න මේ වාක්‍ය රටාව භාවිතා කරනවා. there is a red car. රතු කාර් එකක් තියෙනවා. කොහෙද තියෙන්නේ? on the road. පාරේ තමයි තියෙන්නේ. එතකොට ඒ වගේ example number 10. there is a keyword. there is a keyword. ගොඩක් දුරට පරිගණක අන්තර්ජාලය හරහා මේ භාවිතා කරන අය දන්නවා. අන්තර්ජාල ආශ්‍රිතව වැඩ කරන අය දන්නවා. එහෙම නැත්නම් මොබයිල්ස් වලදී සමහර softwares වලට keyword ඉල්ලනවා. මුරපද නේද? අපි password කියලාත් භාවිතා කරන සමහර තැන්වලදී keyword. there is a keyword. keyword එකක් තියෙනවා. මුරපදයක් තියෙනවා. there is a keyword. මුරපදයක් තියෙනවා. මෙන්න මේ විදිහට අපිට ඕනෑම ඒක වචන වාක්‍යයක් භාවිතා කරන්න පුළුවන්. ඉන්නවා තියෙනවා කියන අදහසින් ඒක වචන වාක්‍ය සඳහා නිශ්චිත අයිතියක් හැඟෙන පුද්ගලයෙක් නැතුව අපිට භාවිතා කරන්න වෙන අවස්ථා තියෙනවා. ඉන්නවා තියෙනවා කියන්නේ අන්න ඒ වගේ වාක්‍ය රටා සඳහා අපි මෙන්න මේ there is කියන එක විශේෂම ගන්නවා. ඒක වචන වාක්‍ය රටා ගොඩනගන්න. හොඳයි අපි බලමු එහෙනම් there are වාක්‍ය රටාව භාවිතා කරන්නේ කොහොමද කියලා. example number 1. there are men on the beach. there are men on the beach. මේ දවස්වල ගොඩක් දුරට අපේ රටේ වගේම ගොඩක් රටවල් වල ඇඳිරි නීතිය වගේ හදිසි අවස්ථා පනවලා තියෙනවා. මේ රටවල් වල කොරෝනා වසංගතයත් එක්ක ඇවිල්ලා තියෙන බාධක නිසා. එතකොට සමහර මිනිස්සු ඉන්නවා කියන දේ අහන්නේ නැතුව පාර තොටේ ගමන් කරනවා. නැත්නම් බීච් එක මුහුදු වෙරළට ගිහින් ඉන්නවා. අන්න ඒ වගේ අවස්ථාවක අපිට අපි මේ මුහුදු වෙරළක් ආශ්‍රිතව අපේ නිවසක් තියෙනවා නම් එහෙම නැත්නම් අපි නවාතැන් ගන්න ස්ථානයක් තියෙනවා නම් එතන ඉඳන් බලද්දී අපිට බීච් එක මුහුදු වෙරළ පේනවා නම් මුහුදු වෙරළේ මිනිස්සු කීප දෙනෙක් ඉන්නවා නම් අපිට හදිසි දුරකථන ඇමතුම් ඔස්සේ දැනුම් දෙන්න පුළුවන්. there are men on the beach. මිනිස්සු ඉන්නවා බීච් එකේ. මිනිස්සු බීච් එකේ ඉන්නවා. මිනිස්සු වෙරළේ ඉන්නවා කියන එක සම්බන්ධව. හොඳයි. example number 2. there are number of animals in the zoo. there are number of animals in the zoo. there are number of animals. ඉන්නවා මොනුන්ද ඉන්නේ? සත්තු කීප දෙනෙක්. සත්තු කීප දෙනෙක් කොහෙද ඉන්නේ? in the zoo. සත්තු අතේ ඉන්නේ. there are number of animals in the zoo. සත්තු අතේ සතුන් ගණනාවක් ඉන්නවා. ඊළඟ උදාහරණය. there are tough people in our country. there are tough people. නේද? මේ දවස්වල අපිට ගන්න පුළුවන් ටිකක් මුරණ්ඩු මිනිස්සු දැක ගන්න පුළුවන් පාරේ තොටේ නේද? පොලිසියෙන් අල්ලාගෙන යනවා, ගුටි බැට දෙනවා. දැන් මම ඊයේ නිවුස් වලට දැක්කා ඇමරිකාවේ ඒ වගේම ඉන්දියාව වගේ රටවල කියන දේ අහන්න නැතුව බයික් වලේ යන මිනිස්සුන්ට පවා පොලිසියෙන් ගුටි බැට දෙනවා. ඉතින් මේක කරන්න සුදුසු දෙයක් නොවුනත් මේ අවස්ථාවේ කළ යුතු දෙයක්. මිනිස්සුන්ගේ සෞඛ්‍ය උදෙසා තමයි මේ වගේ නීති රීති පනවලා තියෙන්නේ. ඒවා අහන්නේ නැතුව ගමක් කරන මිනිස්සුන්ට ඒ වගේ දඬුවම් ලබා දිය යුතු වෙනවා. කෙසේ වෙතත් අන්න ඒ වගේ මිනිස්සු ඉන්නවා නම් කියන්න පුළුවන් අපිට there are tough people in our country. අපේ රටේ දරදඬු මිනිස්සු ඉන්නවා කියන කිසි දෙයක් අහන්නේ නැති දරදඬු මිනිස්සු ඉන්නවා. example number 4. there are cannibals in forest of America. there are cannibals in forest of America. there are cannibals. මෙතන cannibals කියන්නේ මිනිමස් කන මිනිස්සු ජාතියකට. අපි ගත්තොත් ආදිවාසී වාගේ එතකොට ගොඩක් මේ ඇමරිකාවේ වනාන්තරවල ඉන්නවා මේ වගේ මිනිස්සු. අපිට කියන්න පුළුවන් there are cannibals in forest of America. ඇමරිකාවේ වනාන්තරවල මිනිමස් කන මිනිස්සු ඉන්නවා. ඊළඟ උදාහරණය. there are clever students in my class. there are clever students in my class.
හොඳට බලන්න. දැන් අපි there is වලේදී there is a කියලා එකක් භාවිතා කරා. නමුත් මේ කිසිම වාක්‍ය රටාවක a භාවිතා වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ හැම වාක්‍යයක්ම බහුවචනයි. a භාවිතා කරන්නේ අපි එකක් කියන අදහසින්. එතකොට මේක තැනකටවත් a භාවිතා වෙලා නැහැ. there are clever students. මේ බලන්න. මෙතන s අකුරක් ඇවිල්ලා තියෙනවා. මේ හැම වාක්‍යයකම නැත්නම් ඒ නාමපදයේ බහුවචන වෙලා තියෙනවා. people, මේ animals නේ, man කියන එක men වෙලා තියෙන. ඒ විදිහට බහුවචන නාමපදයේ තමයි භාවිතා වෙන්නේ. එතකොට there are clever students in my class. මගේ පන්තියේ දක්ෂ ශිෂුන් ඉන්නවා. there are clever students in my class. number 6. there are two dogs behind the car. there are two dogs behind the car. කාර් එක පිටුපස්සේ බල්ලෝ දෙන්නෙක් ඉන්නවා. බල්ලෝ දෙන්නෙක් ඉන්නවා. number 7. there are 15 members in my group. there are 15 members in my group. මගේ කණ්ඩායමේ සමාජිකයින් 15 දෙනෙක් ඉන්නවා. there are 15 members. සමාජිකයින් 15 දෙනෙක් ඉන්නවා. කොහෙද ඉන්නේ? in my group. මගේ කණ්ඩායමේ. example number 8. there are 96 corona positive people. මෙතනත් ප්ලේස් එකක් ගැන සඳහන් වෙන්නේ නැහැ. අපිට එහෙම භාවිතා කරන්න පුළුවන්. there are 96 corona positive people. කොරෝනා වැළඳුණු රෝගීන් 96 දෙනෙක් ඉන්නවා. there are 96 corona positive people. right. example number 9. there are number of birds on that tree. there are number of birds on that tree. there are number of birds. කුරුල්ලෝ ගණනාවක් ඉන්න. කුරුල්ලෝ කීප දෙනෙක් ඉන්නවා on that tree. අර ගසේ කුරුල්ලෝ ගණනාවක් ඉන්නවා. last one. there are few movies with me. there are few movies with me. මගේ ළඟ movies කීපයක් තියෙනවා. චිත්‍රපට කීපයක් තියෙනවා. අපි films කියලාත් භාවිතා කරනවා. there are few movies නේද? මං ගාව චිත්‍රපට කීපයක් තියෙනවා. there are few movies with me. මෙන්න මේ විදිහට අපිට there is කියන වාක්‍ය රටා භාවිත කරලා නිශ්චිත පුද්ගල අයිතියක් නැත්නම් අනන්‍යතාවයක් නැති වාක්‍ය භාවිතා කරන්න පුළුවන් වෙනවා. හොඳට මතක තියාගන්න. ගොඩාක් දුරට මේ අයිතිය දැන් මෙතන අපි බලමුකෝ අවසාන උදාහරණය කියලා. there are few movies with me. මංගාව ෆිල්ම් තියෙනවා. හැබැයි ඒවා මගේ ෆිල්ම් කියලා එතන අදහස් වෙන්නේ නැහැ. එතකොට අන්න ඒ විදිහට අපිට මේ වාක්‍ය රටාව භාවිතා කරන්න පුළුවන් නිශ්චිත අයිතියක් නැති දේවල් ගැන තමයි. හොඳයි, මේ පාඩම හොඳින් කරන්න. මීට සමානවම යන තවත් පාඩමකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.